හමුදා පුහුණුවක් දෙන්න ඕනි කියලා කියන්නේ මිලිටරි කාර්යයක් කරන්න නෙමෙයි. මොකද ඒ පුහුණු කරන්න පුළුවන් ප්‍රතිපාදන සහ පහසුකම් බොහෝ විලද තින්නේ හමුදා කඳුළු තුළ. අපිට ඕනේ මිලිටරි කාර්යය නැත්තම් හමුදාවට බඳවා ගන්න නෙමෙයි රට ගැන හැඟීමක් ඇති කරන රටේ සම්පත් ගැන යම් කිසි දෙයක් දැනගන්න රටේ වටිනාකම දන්නා කළගුණ දන්නා විනයක් ඇති හික්මීමක් ඇති අපි තරුණ සමාජයක් අපි හැදුවොත් අපිට පුළුවන් වුණා මේ අපරාධ බොහෝ දුරට වළක්වන්න. අපි මොනතරම් ලස්සන රටක්ද මොනතරම් ලස්සන කවි තියෙනවද අපේ රට සම්බන්ධයෙන්. මහවැලි කැළණි වලවේ කළු යන ගංගා සමනල කන්ද මුදුනේ සිට පැන නැග්ගා. බෑවුම් තැන්තලා හෙල් අතරින් රිංගා ඒවා ගලයි මිනිකැට දිය යට හංගා. අවකන ගල් වෙහෙර සහ මා පුදුම තැනු සූකිරි වගේ පුත්තලමේ මිදුණු ලුණු සීගිරි ගලේ සිටුවම් ලොව මවිත වුණු ආඩම්බරයි ලෝවා මහක් පාය කනු. මේ කවි අද තරුණ තරුණව කී දෙනෙක් දන්නවද? මේ තුළින් තමයි අත්‍යවශ්‍යම අපේ රටගෙන හැඟීමක් ඇතිවෙන ඉන්දියන් සාගරය ඉතාම වැදගත් තැනක තමයි ශ්‍රී ලංකාව පිහිටලා තියෙන්නේ. පෙර අපට දිග මුහුදු මාර්ගයේ හරි මැද ශ්‍රී ලංකාව පිහිටලා තියෙන්නේ. නැගිරින් තියෙනවා කිලෝමීටර් 2000කින් මැලකා සමුද්‍ර සන්ධිය, බටහිරින් තියෙනවා කිලෝමීටර් 2000කින් හෝම් සමුද්‍ර සන්ධිය. නොය දෙක අවහිර කළාම කිසිම නැවකට ඉන්දියන් සාගරයට එන්න බෑ. අපේ රට දකුණින් කිලෝමීටර් 10,000 ගානක් යනකම් කිසිම රටක් නැහැ. ඒක නිසා තමයි මේ රට පාලනය කළොත් කාට හරි මුළු ඉන්දියන් සාගරයේම පාලනය කරන්න ඕන නිසා තමයි අවුරුදු 1000 ගානක් තිස්සේ විවිධ ආක්‍රමණිකයෝ අපේ රටට ආවේ. කාලිංග මාගලාව, චෝලයාව, පාණ්ඩ්‍යාව, ඊට පස්සේ පෘතුගීසි කාර්යාව, ලන්දේසින් ආව, ඉංග්‍රීසියෙන් ආව. ඇයි? මේ රටේ තියෙන වටිනාකම නිසා. නමුත් අපේ රට කවදාකවත් යුද්ධකින් පරාජය කරන්න අපේ මුදුන් පිටේ දොදුන්නේ නැහැ. අන්න ඒ වගේ රට කවදාකවත් අපි පාවා නොදිය යුතුයි. ඒකට අපි සියලු දෙනාම දේශප්‍රේමී වෙන්න ඕනේ. දේශප්‍රේමී නැත්තම් ඒ බව ඇති කරන්න ඕනේ. ඒක නිසා තමයි මේ වගේ පුහුණුවක් අවශ්‍ය වෙන්නේ.